Welcome to Beat Bros YouTube channel. ඔන්න අපේ travel vlog series එකේ අපි අලුත් place එකකට යන්නේ. යන්න හිතිය තැනට නම් නෙවෙයි අද යන්නේ. මේ දවස්වල වැස්ස ටික. ඒ නිසා අපි place එක වෙනස් කරා. අපි අද යන්නේ කබරගල rock එකට. කැන්ඩි වලින් නම් ගම්පොළ ටවුන් එක හරහා කුරුඳුවත්තර කියලා කුරුඳුවත්තෙන් දොළොස්බාග පාරේ තමයි යන්න තියෙන්නේ. අපි දැන් කැන්ඩි වලින් පිටත් වෙලා දොළොස්බාග පාරේ ඇවිල්ලා ඉන්නේ. වහිනවා මේ දවස්වල ටික ගිහලා බලමු ප්ලේස් එක කොහොමද කියලා. අපි දැන් ඉන්නේ දොළොස්බාග පාරේ මාරම ලස්සන විදියක් තියෙනවා. පාරේ දිගටම එනකොට කෝවිලක් හම් වෙනවා. මේ කෝවිලෙන් උඩ මාර්ග දාන්න ඕනේ. පාර වලට නම් යන්න අමාරුයි. බයික් වල යනවා නම් තමයි හොඳ. මෙතන ඉඳන් කිලෝමීටර් 3ක් වගේ තියෙන උඩ යන්න. කියලා බලන්න. අපි දැන් ඉන්නේ කබරගල පීක් එකේ. ඔයාලට පේනවාද මේ පිටිපස්සෙන් තියෙන්නේ? එතනින් එහාට ලොකු ප්‍රපාතයක් තියෙන්නේ. මාරම ලස්සනක් තියෙන්නේ. මීදුමේ වැහිලා යනවා විනාඩි 5ක් විතර යනකොට. අපි කබරගලට එන්න කිලෝමීටර් 3ක් විතර එන්න ඕනේ මේ හයික් එක. පොඩි අඩිපාරක් තමයි තියෙන්නේ. හැබැයි මාරම ලස්සනයි මේ අඩිපාර. ඔයාලා වාහන දාන්න පුළුවන් බයික් වල ආවොත් පල්ලෙහා ගෙවල් වගේක් තියෙනවා. ඒ ගෙවල් ළඟ වාහන දාන්න පුළුවන්. දාලා ඔයාලා එතන ඉඳන් කිලෝමීටර් 3ක් වගේ එන්න ඕනේ උඩ.
අපේ කබරගල vlog එකත් ඉවර කරන්න යන්නේ. ඔයාලා දකින්න ඇති වීඩියෝස් ටික. මාරම ලස්සන ප්ලේස් එකක්. ට්‍රැවල් කරන අයට සුපිරිම ප්ලේස් එකක්. විශේෂයෙන් කැම්පින් කරන කට්ටියට. ඔයාලත් ඇවිල්ලා බලන්න. මේ වගේ තව සුපිරි ප්ලේස් බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. thank you. අපි යනවා.